වෙන ගෑනු සම්බන්ධතාව විතරයි ඕනේ නැත්තේ කියලා. එහෙම වෙන ගෑනු පස්සේ මං ගියේ නෑ, මොකද එයයි මම තේරුම් අරගත්ත විදියට මට එපා නම් මං එයාට කියන්න පුළුවන් ශක් මානසිකත්වයේ හිටියේ. එයාට එපා නම් මට කියන්න පුළුවන් මානසිකත්වයේ හිටියේ. ඒත් අනේ මං අපි ඉස්කෝලේ යන කාලෙත් හොඳම ලස්සන ආදර කතා යාළුවෝ අහනකොට කෝ බං කෙල්ල කියලා මට ඉතින් කට උත්තර නෑ. මම කතා කරන මේ ඊයේ පෙරේදත් මං කතා කරා. මොකද කරන් කියලා හොඳට මාර කෙයාරින් තාමත් අපි දෙන්න. ඒ වුණාට ඉතින් එකට ජීවත් වෙන්න බැරි වුණා. එච්චරයි. ආයෙත් එකට ජීවත් වෙන්න පුළුවන් කමක් තියෙනවා කියලා හිතෙන්නේ නැද්ද? ඕනේ නැහැ. මොකද මගෙන් එයා දුක් වින්දානේ, වේදනාවක් වින්දානේ. මං කැමති නෑ ආයේ එයාට ආදරය කරපු හින්දා ඒ වේදනාව දෙන්න. මං එයාගෙන් මෑතකදීත් අහන්න හදලා මං කිව්වා මං තවත් ටික කාලෙකින් ඔයාගෙන් අහන්නම් ප්‍රශ්නයක්, ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නකෝ කියලා. ඒ කියන්නේ මට එයාට අහන්න හිතෙන්නේ නෑ, මොකද දුක් වින්දානේ දැනටත් එයා මම නැතුව දුක් විඳිනවා ඇති. මට කියන්න නැති වුණාට නේද? ආදරේ කරානේ, අමතක කරන්න බෑ. මොකද අපි දෙන්නා මාර විදිහට ආදරේ කරා. ඒක මමත් දන්නවා එයාත් දන්නවා. කොච්චර වචනෙන් එපා කිව්වත් හිත.